ඉන්ෆෝමේෂන් මනි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඕගොල්ලන්ට මම අදත් අරගෙන තවත් cloud mining site දෙයක් ගැන වීඩියෝ එකට යනවා. ඉන්ෆෝමේෂන් මනි YouTube channel එකත් එක්ක තාම එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා දැම්ම එකතු වෙන්න. අද ඔයගලන්ට අරගෙන ආවේ Bosst Cripto Capital එකේ uniex cloud mining site එකේ live withdraw එකක් ගෙන මම මේ site දෙක ගැන වීඩියෝ කලින් කරලා තියෙනවා. මම මේ වීඩියෝ ගැන link පල්ලෙහා description එකේ දාලා තියෙනවා. මේ site දෙකට register වෙන්න අවශ්‍ය link එකත් මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයගලන් මේ වීඩියෝ බලලා මේ register වෙන්නේ කොහොමද කියලා බලන්න. මම දැන් මගේ account එකට log වෙන්න යන්නේ. මේ site එකේ register වුණ ඕන කවුරු හරි ඉන්නවා නම් පල්ලෙහා description එකේ තියෙන link එකෙන් ඔයගලන්ට පුළුවන් register වෙන්න. මේ site එකත් හොඳටම ගෙවීම් කරන site එකක්. මම දැන් මගේ account එකට log වෙලා පෙන්නන්න. මන්ද account එක log වෙලා තියෙන ඕගලන්ට පේනවා මගේ දැන් $2.37 මයින් වෙලා තියෙනවා. මගේ gigahertz power 600ක් වෙලා තියෙනවා. මම ඕගලන්ට කලින් වීඩියෝ එකේ මම live deposit එකක් දැන් මේකේ power එක තමයි දැන් මෙතන වැඩි වෙලා තියෙන්නේ. ඕගලන්ට වෙන affiliate මගේ reference ලා 15ක් ඉන්නවා. මේ වීඩියෝ එක මගේ පළවෙනි වීඩියෝ එක බලන්න. මම ඕගලන්ට මේකේ දැන් මුලින්ම මේකේ withdraw එක දාලා ඉන්න. මෙතන withdraw එකට යන්න ඕනේ. withdraw එකට ගිහලා මගේ available balance එක මෙතන withdraw amount එක මෙතනට දානවා. මම 2.37ක් දාලා මගේ wallet address එක මම මෙතෙන්ට දාලා withdraw කරනවා. ඔයගලන්ට පේන send email verify the withdrawal මගේ email එකට මේකේ එනවා. මම දැන් email එකට ගිහින් ඔයගලන්ට පෙන්නන්න. ඔයගලන්ට තියෙන Bosst Cripto Capital එකේ withdraw එක verify කරන්න මේ link එක ඇවිල්ලා තියෙනවා. මම දැන් ඒක click කරනවා. ඔයගලන්ට තියෙන success back to home කියලා මම දැන් මගේ account එකට මම ආයෙත් යනවා. මම දැන් refresh කරලා පෙන්නන්න. මගේ balance එක මෙතන අඩු වෙලා තියෙනවා. මම මගේ ඩෑෂ්බෝඩ් එකට ගිහිල්ලා පෙන්නන්න. මගේ බැලන්ස් එක මෙතන අඩු වෙලා මම දැන් ගිහින් බලන්න මගේ Coinbase එකට ඇවිල්ලාද කියලා. දැන් මම Coinbase එක රිෆ්‍රෙෂ් කරලා බලනවා. ඔයගලන්ට පේනවා Coinbase එකේ මගේ දැන් pending කියලා තියෙනවා. ඔයගලන්ට වෙන සතෝසි 20000 ගාණක් ඩොලර් දෙකට ප්‍රමාණය මගේ Coinbase එකට දැන් withdraw වෙලා තියෙනවා. අපි මෙතන USD mine කරාට අපි USD mine එක අපි Bitcoin වලට තමයි withdraw කරන් තියෙන්නේ. ඇත්තට මේ site එක සුපිරිම සුපිරි site එකක්. මේ පටන් ගත්ත සමායන පටන් අරගෙන දැන්ට සතියක්වත් සති දෙකක්වත් නැහැ. හින්දා ඔයගලන්ට පුළුවන් දැම්ම පටන් අරගෙන වැඩ කරන් යන්න. මේකේ ඔයගලන්ට affiliate program එකට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් reference ලා හදලා ඔයගලන්ට මේක earn කරන්න පුළුවන්. මේක සුපිරිම site එකක්. ඔයගලන්ට පුළුවන් මෙහෙම referral link එක share කරලා ඔයගලන්ට බලන්න. මෙතන invoice එකට ගියාට පස්සේ ඔයගලන්ට පේනවා මම මෙතන මේ gigahertz power gigahertz power buy කරපු එක මෙතන pending විදියට තියෙන. මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේ කිව්වා අර cancel deposit කරන්න ගිහපු cancel කරපු හින්දා ඒ විදියට තමයි මෙතන මේ payments එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නනවා මේකේ site එකේ දැන් withdraw ගත්ත කට්ටියගේ ඒ විදියට තියෙන. ඔයගොල්ලන්ට plan එකක් buy කරන්න යනවා. මෙතන buy plan එකට යන්න ඕනේ. ඊට පස්සේ මෙතන amount එක දාලා මෙතන pay now කියන එක click කරන්න ඕනේ. මේකේ minimum $1 එක තියෙන්නේ. pay now එක click කරලා පස්සේ ඒගොල්ලන්ගේ wallet address එකක් දෙන්න. ඒ wallet address එකට ඔයගොල්ලන්ට මේ wallet address එක deposit කරන්න පුළුවන්. ඒ විදිහට ඔයගොල්ලන්ට ඒක deposit කරලා ඔයගොල්ලෝ mining speed එක වැඩි කරගන්න පුළුවන්. මේ site එක ගැන මෙච්චරයි කියන්න තියෙන්නේ. ඔයගොල්ලෝ මේක තාම register කරලා නැත්නම් register කරලා දැම්ම වැඩ කරන් යන්න සුපිරියටම earn කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා මෙතන මගේ දවසට කොච්චරක් earn වෙනවද කියලා free ඔයගොල්ලන්ට register වෙද්දි free දෙනවා gigahertz power 100ක්. ඒකට මෙච්චර daily mine වෙනවා. මම deposit කරලා $5ට මෙච්චර mine වෙනවා. මගේ දැන් දවස් 8න් 7න් වගේ මට withdraw ගන්න පුළුවන්. මේකේ minimum withdraw එක $2කින් තියෙන. මේ site එක ගැන මෙච්චරයි කියන්න තියෙන්නේ. මම ඔයගොල්ලන්ට ගෙනපු අනිත් site එකේ withdraw ගන්නන්න. මේක uniex cloud money site එක ගැන මේක ගැන මම withdraw මේක ගැන මම වීඩියෝ 4ක් විතර මේ 4 වෙනි වීඩියෝ මම දැන් විදිහට මම මගේ channel එකේ දාන්න. ඔයගොල්ලෝ මේ වීඩියෝ බැලුවේ නැත්නම් පල්ලා description එකේ තියෙන link එකෙන් බලලා මේක register වෙන්න පුළුවන්. මම දැන් මගේ account එකට log වෙන්න යන්නේ. මම දැන් මගේ account එකට log වෙලා තියෙන්නේ. මම ඔයගොල්ලන්ට mining එකට ගිහිල්ලා පෙන්නන්නම්. ඔයගොල්ලන්ට පේනවා මගේ mining එක දැන් සතෝසි 41000 mining වෙලා තියෙනවා. Dogecoin 31ක් mine වෙලා තියෙනවා. Ethereum 52000 ගාන mine වෙලා තියෙනවා. මම ඕගොල්ලන්ට ආයෙත් කියන මේක ගැන පළවෙනි වීඩියෝ ටික බලන්න. මම මේක ගැන කොහොමද කරන්නේ කියලා කතා කරන්නේ. මම මේක withdraw ගැන විතරයි කතා කරන්නේ. මම මේ ඔයගොල්ලන්ට මුලින් withdraw මම ගත්ත withdraw ටික පෙන්නන්නම්. මේ මාසෙට ගත්ත withdraw ටික ඔයගොල්ලන්ට පේනවා මම මේ මාසේ 7/21 මම අර කලින් වීඩියෝ එකට පස්සේ withdraw එකක් අරගෙන මම Telegram channel එකේ දැම්මා. ඔයගොල්ලන්ට වෙන ආයෙත් 17 ගත්තා 8 ගත්තා 6 වෙනි මාසේ 29 ගත්තා. මේ විදිහට withdraw 4ක් දැන්ට අරගෙන තියෙනවා. මෙතනම $20ක $15කට වගේ ආසන්න වෙන withdraw එකක් තියෙනවා. මම දැන් ආයෙත් withdraw කරන්න යන්නේ. මම මෙතන balance එකට යන්න ඕනේ. balance එකට ගිහිල්ලා මම මෙතන මගේ සතෝසි ටික මම මෙතන convert කරගන්නවා.
මෙතන ටිකක් amount එක ටිකක් අඩුවෙන් දාන්න ඕනේ නැත්නම් මෙතන convert කරගන්න බෑ මොකද අපි මෙතන mining වෙන ප්‍රමාණයට චුට්ට වැඩියෙන් පෙන්නන්නේ මම දැන් මෙතන මේ විදිහට exchange කරගන්නවා ඔයාලට පේනවා මෙතන success කියලා වැටෙනවා refresh වෙනවා මේ විදිහට මම dog coin ටිකත් exchange කරනවා USD වලට මේ විදිහට මෙතන minimum $0.1ක් කියනවා එහෙනම් මම ආයි Ethereum ටිකම convert කරනවා සමාන මෙතන 3 මේ විදිහට convert කරනවා ඔයාලට එනවා මෙතන successful කියලා එනවා ඊට පස්සේ ඔයාලට මම පෙන්නන්නම් මගේ US ඩොලර් ඔයාලට පේනවා මගේ US ඩොලර් දැන් 3.14ක් විදිහට වැඩි වෙලා තියෙනවා මම දැන් මේක withdraw කරන්න යනවා මෙතන යට තියෙනවා withdraw කියලා එන withdraw කියන එක click කරාට පස්සේ මම මෙතන pay එකට withdraw කරන්න මෙතන pay එක click කරලා මගේ pay wallet එක මෙතනට දෙනවා amount එක මෙතන තියෙනවා withdraw found කියන එක click කරනවා ඔයාලට වෙනවා මෙතන withdraw request is created කියලා මම මගේ withdraw එකට ගිහිල්ලා පෙන්නන්නම් ඔයගලන්ට මෙතන withdraw එකට ගියාට පස්සේ ඔයගලන්ට පේනවා මෙතන waiting කියලා මේකේ withdraw එක එන්න ටික වෙලාවක් යනවා මේගොල්ලන්ගෙන් දවස් දෙකක් ඇතුළත එවනවා කියලා දවසක් වගේ ඇතුළත එනවා මට එකම එක දවසක් මේ withdraw වලින් එකම එක දවසක් මෙන්න මේ withdraw එක විතරයි දවසකට ආසන්න කාලයක් ගියා අනිත් එක පැය 4න් 5න් 6න් වගේ withdraw ටික ආවා ඇත්තටම මේ සුපිරි site එක මම මේ මාසෙට withdraw ගන්න 4 වෙනි පාර ඔයගොල්ලන්ට පේනවා මේ site එකෙන් මම withdraw අරගෙන තියෙනවා දැන් මේ 5 වෙනි පාර withdraw එක ගන්න මේක සුපිරිම site එකක් මේකේ ඩිපොසිට් කරනවා නම් මෙතන බැලන්ස් එකට ගිහිල්ලා ඔයා ඩිපොසිට් කරන්න මෙතන මොන coin එකද කියලා මෙතනින් තෝරගන්න ඕනේ මේ විදිහට තෝරගෙන ලයිට් coin ද ඩොග් coin ද විදිහට තෝරගන්න එතන amount එක මෙතන මේක ක්ලික් කරලා මෙතන amount එක දාලා මේක ඩිපොසිට් කරන්න ඊට පස්සේ ඇඩ්‍රස් එකක් දෙනවා ඒ ඇඩ්‍රස් එකට ඔයගොල්ලන් සෙන්ඩ් කරන්න ඕනේ ඔයගොල්ලන් ඩිපොසිට් කරන්න ප්‍රමාණය මේක ඩිපොසිට් කරන්න ඕනේ ඊට පස්සේ ටික වෙලයකින් මේක ඩිපොසිට් වෙනවා ඩිපොසිට් වුණාට පස්සේ ඔයාලට මෙතන බැලන්ස් එක පේන්නනවා බැලන්ස් එක පේන්නකොට පස්සේ ඔයාලට මෙතන buy the power කියන එකට යන්න ඕනේ buy the power එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන මයින් ගන්න ඩොග් coin ද Ethereum ද Bitcoin ද කියලා තෝරලා මේ ඩොග් coin මෙතන මේක තෝරලා මෙතන ඔයා ඩිපොසිට් කරපු coin එක මෙතන තෝරලා ඊට පස්සේ මෙතන ඔයාගේ ෆුල් amount එක මෙතන දාලා buy කරන් තියෙන ඊට පස්සේ mining speed එක වැඩි වෙනවා ඒ විදිහට mining speed එක වැඩිලා ඔයාලට මෙතන mine කරන්න ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් මගේ දැන් මාසෙ ලක්ෂ 3.60ක් මයින් වෙනවා ඒ විදිහට මට දවසට මයින් වෙනවා සතෝසි 12000ට වඩා ආසන්න ප්‍රමාණයක් මයින් වෙනවා මේ විදිහට තමයි මේක මයින් කරන් යන්න තියෙන්නේ අපි දැන් බලමු මට withdraw එක ඇවිල්ලාද කියලා ඔයගොල්ලන්ට පේනවා මගේ දැන් pay ගිනුමට withdraw එක ඇවිල්ලා තියෙනවා මගේ පැය 7ක් ආසන්න වගේ කාලයක් ගියා withdraw එක එන්න ඩොලර් 3.1ක් මගේ pay ගිනුමට withdraw එක ඇවිල්ලා තියෙනවා ජූලි 25 මම ඔයගොල්ලන්ට මගේ account එකට ගිහින් පෙන්නන්න withdraw එකට ගිහිල්ලා ඔයාලට පේනවා withdraw එක මගේ මෙතන done කියලා තිබ්බා කලින් ඔයාලන්ට මතක ඇති මෙතන waiting විදිහට තිබ්බේ ඩොලර් 3.1 withdraw කරා මට ඩොලර් 3.1ක් withdraw එක විදිහට හම්බෙලා තියෙනවා ඇත්තටම මේ cloud money site එක supreme cloud money site එක ඔයගොල්ලන්ට පේනවා මම මුලින්ම withdraw කරේ 6 වෙනි මාසේ 29 මේ දැන් withdraw එක ගත්තේ 7 වෙනි මාසේ 25 ඔයගොල්ලන්ට පේනවා මාසයක්වත් යන්න කලින් මම ඩොලර් 20කට ආසන්න ප්‍රමාණයක් මේකේ earn කරලා තියෙන ඇත්තටම මේක supreme cloud mining site එකක් ඔයගොල්ලෝ මේක register වෙලා දැන් වැඩ කරන් යන්න මේකේ withdraw ගන්න නම් අනිවාර්යයෙන්ම deposit කරන්න ඕනේ ඇත්තටම මේක සුපිරියටම ගෙවීම් කරනවා risk එකක් ගන්න කැමති කවුරු හරි ඉන්නවනම් deposit කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් earn කරන්න මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් ආයි මට ආපු withdraw එක මේ තියෙන ඩොලර් 3.1 withdraw එක ආවා මේ තියෙන මම Bosst Cripto capital එකෙන් ගත්ත withdraw එක ආපු මේක මගේ දැන් pending එක විදිහට තිබ්බ එක මගේ wallet එකට ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඒක ඇත්තටම මේ cloud mining site දෙක supreme cloud mining site දෙයක් ඔයාලට පේනවා මේ site එකේ withdraw එක මෙතන තියෙනවා මේ site දෙකම supreme cloud mining site එක ඔයගොල්ලන්ට පුළුවන් මේ site දෙකම register වැඩ කරන් යන්න risk එකක් ගන්න කැමති කවුරු හරි ඉන්නවනම් මේ site දෙකම deposit කරලා ඔයගොල්ලන්ට පුළුවන් earning එක වැඩි කරගන්න මේ site දෙක ගැන මෙච්චර කියන්න තියෙන වීඩියෝ එක හොඳ නම් like and comment කරන්න share කරන්න නොදන්න යාළුවන්ට දැනගන්න වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න